ආයිබෝන්ස් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. ඒ වගේම ඔයා මේක් මනි ඔන්ලයින් කියන එක ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් ඒක කරන කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා අපි තියෙන bell icon එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපුවම බලන්න පුළුවන්. ඒ වගේම අපි trading ගැන ගොඩක් දේවල් channel එකේ කතා කරලා තියෙනවා. ඒ ටික බලපු නැති කෙනෙක් නම් channel page එකට ගිහලා ඒ ටිකක් බලන්න කියලා මම ආරාධනා කරනවා. මම අද ඔයාලට මාකට් එකක් ඇනලයිස් කරලා පෙන්නන්න කියලා තමයි අද හදන්නේ. එතකොට මම ඉන්නේ Deriv trading view එකේ volatility 25 කියන මාකට් එක 1 minute මම select කරගෙන ඉන්නවා. මම මාකට් එකට මුලින්ම ආපුවම කරන්නේ මාකට් එක මොන trend එකේද තියෙන කියන එක අධ්‍යයනය කරන එක. එතකොට මම trade කරන වෙලාවේ මාකට් එක තියෙන්නේ range in මාකට් එකක් මට තියෙන්නේ. range in මාකට් එකක් මොකක්ද කියලා මම කියලා දීලා තියෙනවා channel එකේ. ඒ දේවල් බලපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel page එකට ගිහලා මේ වීඩියෝ ටික බලන්න කියලා කියනවා. එතකොට මම මුලින්ම කරන්නේ මාකට් එකේ තියෙන level ටික place කරගන්නවා. මෙන්න මේ විදියට. මට පේන්න තියෙන level සේරම මේ විදියට place කරගෙන මම එහෙම ට්‍රෙන්ඩ් ලයින් එකකුත් ඇඳ ගන්නවා. දැන් මේ විදිහට මම මාකට් එකේ ලෙවල් ටික ප්ලේස් කරගෙන ට්‍රෙන්ඩ් ලයින් දෙකකුත් ඇඳගෙන ඉන්නවා. බලමු අපි මාකට් එකට මොකද වෙන්නේ කියලා. මම ඇනලයිස් කරනවා මෙන්න මේ විදිහට මාකට් එක යයි කියලා. මෙන්න මෙහෙම ආපු මාකට් එක, මෙහෙම ආපු මාකට් එක, මෙහෙම මේ හරියෙන් නැවත මේ විදිහට මාකට් එක මෙහෙම යයි කියලා. බලමු අපි ඔය මම ඔයාලට කොළ පාටින් ඇඳලා තියෙන්නේ මාකට් එක මම ඇනලයිස් කරලා මගේ දැනුම මාකට් එකේ යන විදිය මම ඔයාලට කොළ පාට ඉරකින් මම පෙන්නලා තියෙන්නේ. බලමු ඇත්තටම මාකට් එකත් ඒ විදිහට යයිද කියලා. මම ඇනලයිස් කරපු විදිහට මාකට් එක යයිද කියලා අපි බලමු. මම කොළ පාටින් ඉරක් ඇඳලා තියෙනවා මාකට් එක යන විදිය. ඒ විදිහට ඒ කොළ පාට ඉර ඇඳපු එකට සමාන විදිහට මාකට් එක යන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මාකට් එක ඇනලයිස් කරන්නේ. එතකොට අපි බලමු මාකට් එකත් ඒ විදිහටම යයිද කියලා. ඒ වගේම ඔයා මාකට් එක ඇනලයිස් කරන්න දන්නේ නැත්නම් අපේ මාකට් ඇනලයිස් කරන ඇඩ්වාන්ස් පාඨමාලාව තියෙනවා. ඒ පාඨමාලාවත් එක්ක ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් 076යි 71යි 81යි 429 කියන නම්බරයට කෝල් එකක් දීලා ඒ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාලට A to Z ඉගෙන ගන්න පුළුවන් මාකට් එකක් කොහොමද ඇනලයිස් කරන්න කියලා. එතකොට ඔයා binary trading, binance trading, forex trading ඕ වෙන යම් trading platform එකක වැඩ කරනවා නම් ඒ වගේම stock market එකේ trade කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා මාකට් එක ඇනලයිස් කරන්න ඉගෙන ගන්න ඕන. මොකද trading කියන එකේදී වැදගත්ම කාරණාවක් තමයි market analyzation කියලා කියන්නේ. ඒකට
මේක හරියට කරගන්න විදිහක් තියෙනවා මාකට් එක ඇනලයිස් කරන විදිය. ගොඩක් කට්ටිය මේ ටෙක්නික් කියලා දෙන්නේ අපි අවුරුදු ගණක් කරලා ඉගෙන ගත්ත මේ ටෙක්නික් මම පාඨමාලාවක් විදියට ඔයාලට හදලා තියෙනවා. මේ පාඨමාලාව හා සම්බන්ධ වෙන්න ඕන නම් 076 71 81 429 කියන නම්බරයට කෝල් එකක් දීලා ඔයාලට පුළුවන් අපේ ඇඩ්වාන්ස් මාකට් ඇනලයිසේෂන් පාඨමාලාව හා සම්බන්ධ වෙන්න. මම මාකට් එක ඇනලයිස් කරලා තියෙන්නේ මෙන්න මේ විදියට. මෙතනින් උඩට ඇවිල්ලා මාකට් එක නැවත මෙතන ටච් වෙලා ආයෙ උඩට ගිහිල්ලා මෙතනින් මාකට් එක උඩට යයි කියලා අපි බලන්නේමු මාකට් එකට මොකද වෙන්නේ කියලා. අපි ඇනලයිස් කරපු විදිහ නම් මාකට් එක මේ ලෙවල් එකට එනවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන තියෙන මේ ලෙවල් එකටම මාකට් එක එනවා. මේ ලෙවල් එකෙන් නැවත හැරිලා උඩට යන්න පුළුවන් මාකට් එක. ඔයාලට පේනවා ඇති මේ ලෙවල් එකට ආව මාකට් එක. එතකොට වීක් කරනවා. මම කිව්වා ඒ වගේ ලෙවල් වලදී මාකට් එකක් වීක් කරන්න පුළුවන් කියලා. එතකොට ඔයාලට පේනවා ඇති මම කියපු දේ ඒ විදිහටම මාකට් එකේ වෙනවා. අන්න ඒ තැනට මම අර රවුන්ඩ් එකක් ඇඳලා තියෙන තැන ඒ තැනින් මාකට් එක හැරෙන්න සූදානම් වෙනවා දැන්. බුලිෂ් කැනල් හැදි ඔයාලට පේනවා ඇති. ඒ වගේම මේ කැනල් ගැනත් අපි පාඨමාලාවේදී කියලා දෙනවා. මේ කැනල් වලින් යම්කිසි දෙයක් කියනවා මාකට් එකේදී. මාකට් හැරෙන විදිය. එතකොට ඒ දේවල් හරියට ඉගෙන ගන්න පුළුවන් පාඨමාලාව හා සම්බන්ධ වුණොත් එහෙම ඔයාලට පේනවා ඇති මම ඇනලයිස් කරපු විදිහට මාකට් එක එතනින් හැරිලා උඩට යනවා. අපි ඇනලයිස් කරනකොට මාකට් එක මෙන්න මේ විදිහට උඩට ආවා. ආයෙ නැවත මෙතෙන්ට ඇවිල්ලා මාකට් එක නැවත මෙතෙන්ට ගිහිල්ලා ආයෙ නැවත මේ ස්ථානයේ මාකට් එක වැදිලා මාකට් එක උඩට යනවා. ඔයාලට පේනවා ඇති ඇත්තට මේ දේ වෙනවා. අපි කියපු දේ විනාඩි කිහිපයක් ඇතුළත සිද්ධ වුණා මාකට් එක. අර පේනවද? දීඝ බෙයාරිෂ් කැනල් හැදෙනවා. ඊටාම සාර්ථක විදියට මාකට් එකක් ඇනලයිස් කරනවා නම් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මාකට් එකක් ඇනලයිස් කරන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයා ක්‍රිප්ටෝ ට්‍රේඩින්, ෆොරෙක්ස් ට්‍රේඩින්, බයිනරි ට්‍රේඩින්, ඒ වගේම ස්ටොක් මාකට් එකේ ට්‍රේඩ් කරනවා නම් අනිවාර්යෙන් මාකට් එකක් ඇනලයිස් කරන්න ඉගෙන ගන්න ඕන. ඒක හරි විදිහට ඉගෙන ගත්තොත් ඔයාලට ට්‍රේඩින් වලින් සාර්ථක වෙන්න පුළුවන්. ට්‍රේඩින් වල ස්ට්‍රැටජිස් නෙමෙයි ඉගෙන ගන්න ඕනේ. ට්‍රේඩින් වලදී ඉගෙන ගන්න ඕනේ මාකට් එකක් ඇනලයිස් කරන විදිය. ඒකට මාකට් එකක් හරියට ඇනලයිස් කරන්න ඉගෙන ගන්න ඔයාලට පුළුවන් ඔය පාඨමාලාව හා සම්බන්ධ වුණා නම් ඒක හරි විදියට කරගන්න විදිය. එතකොට පේනව නේද අපි මාකට් එක ඇනලයිස් කරපු විදිහටම මාකට් එක මෙතෙන්ට ඇවිල්ලා වැදිලා මාකට් එක නැවත මෙතනින් උඩට ගිහිල්ලා ඒ විදියට මාකට් එක යන්න පුළුවන්. එතකොට දැන් මෙතන මෙයා රීටෙස්ට් කරන්න මෙතන මේ ලෙවල් එකක් තියෙන හින්දා ඔයාලට පේනවා ඇති මේ තියෙන ලෙවල් එකේදී එයා බෙයාරිෂ් කැනල් හදනවා. මෙන්න මේ විදිහට තමයි මාකට් එකක් යන්නේ සාමාන්‍යයෙන්. මම වෝල්ටේජ් 25 කියන මාකට් එක තමයි ඇනලයිස් කරලා තියෙන්නේ 1 minute කියන කැනල් chart එක. ඒ වගේම මම ඇනලයිස් කරලා පෙන්නනවා ක්‍රිප්ටෝ කරන්සි මාකට් එක වගේම ෆොරෙක්ස් මාකට් එකත් ඇනලයිස් කරලා පෙන්නනවා ට්‍රේඩින් කරන කට්ටියට. දැන් මෙතන එයා රීටෙස්ට් කරාවේ මෙතන තියෙනවා ලෙවල් එකක්. ඒ ලෙවල් එක තමයි එයා රීටෙස්ට් කරාවේ. මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති. එක ලෙවල් එකක් තියෙනවා. එයා එක රීටෙස්ට් කරනවා. දැන් මෙතනින් මේ ලෙවල් එකෙන් මාකට් එක හැරුණා. නැවත මේ ලෙවල් එකෙන් මාකට් එකක් හැරෙන්න පුළුවන්. එතන තියෙන ඒ ලෙවල් එකකුත් එයා හැරිලා මාකට් එක උඩට යනවා. අපි ඇනලයිස් කරපු 180 හා සමාන විදිහට මාකට් එක යනවා ඔයාලට පේනවා ඇති. මම ඇනලයිස් කරාව මාකට් එක මෙතෙන්ට එයි කියලා. අපි ට්‍රේඩින් කරන වෙලාවේ මාකට් එක මේ හරිය තිබ්බේ. ඊට පස්සේ ආයෙ මෙතෙන්ට ආවා. එතෙන්ට ඇවිල්ලා ආයෙ උඩට ගියා. උඩට ගිහිල්ලා නැවත මෙතනින් හැරිලා මාකට් එක ඔයාලට පේනවා ඇති මෙතන මේ ලෙවල් වලින් තමයි එයා හැරුනේ. මෙතන තියෙන ලෙවල් එකෙන් හැරුණා. මෙතන තියෙන ලෙවල් එකෙන් මේ හැරෙනවා. ඊට පස්සේ මෙතන ලෙවල් එකක් තියෙනවා. ඒ ලෙවල් එකෙමුත් හැරුණා මාකට් එක.
ඒ වගේම ඔයා මාකට් එකක් ඇනලයිස් කරන්න දන්නේ නැත්නම් ඒක අපේ ඇඩ්වාන්ස් කෝර්ස් එකකින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒකෙදි කියලා දෙනවා හරියට මාකට් එකක් හරි විදියට මාකට් එකක් වැඩ කරන විදිය, මාකට් එකක් ඇනලයිස් කරන විදිය ඒක සම්බන්ධ වෙන්න ඕන 076 71 81 429 කියන නම්බරයට කෝල් එකක් දීලා ඒ පාඨමාලාව සම්බන්ධ වෙන්න පුළුවන්.